අයිබෝන් ඔගුලු මේ තුලයින් රෙඩ් කන්ට්‍රෝල් ඉන්ටරැක්ටිව් YouTube channel එකත් එක්ක ඉතින් මම අද ඔයගොල්ලන්ට අරගෙන ඉන්නේ lerp function එකෙන් තවත් වැඩක් ගන්න විදිය කියලා දෙන්න. ඉතින් අද lerp function එකෙන් මම කියලා දෙන්න යන්නේ local scale එක වෙනස් කරලා අපි කොහොමද object එකක scale එක වෙනස් කරගන්නේ කියලා. මම කලින් වීඩියෝස් 3ක් අරගෙන ආවා ඔයගොල්ලන්ට lerp function එක භාවිතා වන ආකාරය. ඉතින් මේ වීඩියෝ එකෙත් අපි බලමු lerp එක පාවිච්චි කරලා scale එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. මම lerp එක ගැන කලින් වීඩියෝස් තුනේම වැඩි විස්තර කතා කළා. ඉතින් ඒ වීඩියෝස් තුනත් බලලා ඉන්න ඔයගොල්ලන්ට lerp එක ගැන අදහසක් ගන්න. ඉතින් මම මෙතන ස්ක්‍රිප්ට් එක මේ විදිහට ඔන් කරගන්නවා. මම මෙතන public variable එකක් හදනවා, float variable එක. public float start value කියලා මේ විදිහට මම start value එකක් දෙනවා. public float මම මෙතන end value එකක් දෙනවා. ඊට පස්සේ මම මෙතන තව variable එකක් හදා ගන්නවා. public float x කියලා මම මේකට range එකක් ගන්නවා මේ විදිහට. range කියලා මේ විදිහට අරගෙන මම මෙතන බිඳුව සිට එක දක්වා තමයි මගේ range එක මේ විදිහට ගන්නෙ. ඊට පස්සේ මම private variable එකක් අරගෙන ඒකේ vector 3 start මම මේකට ගන්නවා start scale. දැනට අපේ object එකේ يعني ගේම් එක පටන් ගන්නකොටම තියෙන ස්කේල් එක අපි ගන්න තමයි මේ විදිහට start scale එකක් ගත්තේ. ඊට පස්සේ මම මෙතන void start එකක් දෙන්නම්. void start මම මේ විදිහට අරගෙන ඒක ඇතුලේ start variable එකට මේ start scale නෙවෙයි start scale එකට මම ගන්නවා transform.local scale කියලා අපි ස්කේල් කරන්න කලින් දැනට ගේම් ඔබ්ජෙක්ට් එකේ ස්කේල් එක. ඊට පස්සේ මම මෙතන හදා ගන්නවා void update එකක්. මම ඒකෙදි ගන්නවා float අගයක් float මම ගන්නම් scale modifier කියලා. scale modifier මේ විදිහට අරගෙන ඊට පස්සේ මම ඒක සමාන කරනවා mathf.lerp මම ඒකෙදි දෙනවා start value එක start value එක සහ end value එක ඒ වගේම මම අතන ගත්ත x කියලා. මම ඔයගොල්ලෝ බලනවා ඉතින් මෙතන මොකද මේ variables තුනක් ගන්න කියලා මේ lerp function එකේ හැටි තමයි අපි start value එකක් දෙන්න ඕන, end value එකක් දෙන්න ඕන. මෙතන දෙන මේ x කියන අගේ අනිවාර්යයෙන්ම එතනට දෙන අගය බිඳුව සහ එක අතර අගයක් විය යුතුමයි. එතකොට තමයි මේ function එක හරියට වැඩ කරන්නේ. මම මෙතන range එකක් අරගත්තෙත් ඔයගලන්ට ලස්සනට පෙන්වන්න ඕන නිසා. ඊට පස්සේ transform.local scale එක සමාන කරනවා start scale ගුණ කිරීම scale modifier එක. හරි. මම මේ විදියට සේව් කරගෙන අපි Unity එක පැත්තෙන් යමු. මම මේ cube එකට දැනටමත් දාගෙන තියෙන්නේ මෙතන අපේ ස්ක්‍රිප්ට් එක. මම මෙතන start value එකට එකක් කියලා දෙන්නම්, end value එකට දෙකක් කියලා දෙන්නම්. අපි බලමු මේක ප්ලේ කරලා මොකද්ද වෙන්නේ කියලා. අපිට මෙතන range එක වෙනස් කරන්න පුළුවන්. මෙතන x අගේ range එක වෙනස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මේක
තව ටිකක් කැමරා එක පිටිපස්සට ගත්තනම් හරි. ඔබ්ජෙක්ට් එක පිටිපස්සට ගත්තනම් හරි. එතකොට ඔයාලට ලේසි මේක බලා ගන්න මොන වගේ බිහේවියර් එකක්ද තියෙන්නේ කියලා. මෙතන කියුබ් එක මම ක්ලික් කරගෙන මෙතන මම x වල අගය වෙනස් කරන්න බිඳුව සහ 1 අතර අගයන්. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් x වල අගය බිඳුව තියෙද්දි ස්කේල් එක 1යි. මම ස්ටාර්ට් වැලියු එක එකක් කියලා දීලා තියෙන නිසා තමයි ඒක එහෙම වෙන්නේ. එන්ඩ් වැලියු එක 2 කියලා තමයි අරගෙන තියෙන්නේ. දැන් මම මේ විදිහට x වල අගය වැඩි කරගෙන යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ ලර්ප් එක පාවිච්චි වෙලා අපේ කියුබ් එක ස්කේල් වෙනවා. ස්කේල් වෙලා මේ විදිහට ඇවිල්ලා ඔන්න මම එක කියන වැලියු එක මෙතන දුන්නට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ස්කේල් එක දෙකක් වෙලා තියෙනවා. මේ විදිහට අපිට ස්කේල් එක 10ක් වුණත් කරගන්න පුළුවන්. මේ විදිහට දැක්කද? බිඳුව සහ 1 අතර අගයන් වෙනස් කරද්දී සරල රේඛීයව ස්කේල් එක වෙනස් වෙනවා මේ කියුබ් එකේ. ඔයාලගේ ගේම්ස් වල බිහේවියර්ස් හදාගන්න මේ ලර්ප් එක මේ විදිහට පාවිච්චියට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මේ ලර්ප් එකේ පාවිච්චි කළා ෆන්ක්ෂන් එකක් විදිහට අරගෙන data pass කරලා කොහොමද යම්කිසි නිශ්චිත කාලයකට අනුව ස්කේල් එක වෙනස් වෙන්නේ හදාගන්න කියලා. ඉතින් මම මේ විදිහට මේ ස්ක්‍රිප්ට් එකක් මම පේස්ට් කරගන්නවා මේ මගේ පහසුව සඳහා. නැත්නම් වීඩියෝ එක ගොඩක් දිග් ගැස්සෙන නිසා මෙතන මම ටාගට් ස්කේල් එකක් මේ විදිහට අරගෙන තියෙනවා. ඒක පබ්ලික් ෆ්ලෝට් එකක් විදිහට අරගෙන තියෙනවා. ඉතින් මෙතන ලර්ප් වෙන්න අවශ්‍ය ටයිම් එක අරගෙන තියෙනවා. ස්කේල් මොඩිෆයර් එක දැනට එකක් කියලා අරගෙන තියෙනවා. මෙතන මේ iMirate ෆන්ක්ෂන් එකක් තමයි අරගෙන තියෙන්නේ. කලින් වීඩියෝ වලත් ඔයගොල්ලෝ බැලුවා නම් මම මේ විදිහටම තමයි කලින් ලර්ප් එකක් කරන විදිය කියලා දුන්නේ. කියන්නේ මේ ටයිම් ඩියුරේෂන් එකට අනුව වැඩ කරන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. හරි. මෙතන මම iMirate ෆන්ක්ෂන් එකක් ලියලා තියෙනවා. එතන මේ ලර්ප් ෆන්ක්ෂන් එකක් කියලා මේ විදිහට කස්ටම් ෆන්ක්ෂන් එකක් තමයි මම අරන් තියෙන්නේ. ඒකට මම පාස් කරන්න දාලා තියෙන්නේ end value එක සහ duration එක. මෙතන මේ while එක ඇතුලේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මේ ටික දාන්න ඕනේ float එක විදිහට time එක දැනට 0යි කියලා අරගෙන තියෙනවා. start value එක මෙතන අරන් තියෙනවා. scale modifier එකෙන් මෙන්න මෙතන scale modifier එකේ start value එක එකක් කියලා අරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන මේ vector 3 start scale කියන එක අරන් තියෙන්නේ. දැන් අපේ cube එක තියෙන ස්කේල් එක තමයි මෙතන මේ විදිහට අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මෙතන while එකක් ඇතුලේ time එක අනුව ස්කේල් එක වෙනස් වෙන විදිය මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම කලින් දීපු ෆන්ක්ෂන් ඒ කියන්නේ කලින් පාවිච්චි කරපු විදිහම තමයි මෙතන තියෙන්නේ. මෙතන මේ අන්තිම variable එකට time බෙදීම duration කියන equation එක පාවිච්චි කරලා 1 සහ 0 අතර අගයක් වෙනස් වෙන විදිහට තමයි මෙතන හදලා තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට තේරෙනවා ඇති බලා ගන්න පුළුවන් ස්කේල් එක වෙනස් වෙන්න හදලා තියෙනවා. ඒ වගේම අර මෙතන ප්‍රශ්නයක් තියෙනවනේ මම කලින් වීඩියෝ වලත් කිව්වා ටයිම් එක හරියටම ගණනය කරන්න අමාරුයි දශමයටම. ඒ නිසා දශමක වෙනසක් වෙන්න පුළුවන් ස්කේල් එකේ. ඒ නිසා while එක ඉවරුනාට පස්සේ අදාළ ස්කේල් එක අපි මෙතනින් අන්තිම end ස්කේල් එක මෙතනින් අපි දෙනවා. එතකොට කිසි ප්‍රශ්නයක් නැතුව ගානට ලර්ප් වෙනවා. හරි. අපි බලමු මේක කොහොමද අපේ Unity එකේ වැඩ කරන්න කියලා. ටාගට් ස්කේල් එක මෙතන බිඳුවක් කියලා දීලා තියෙන නිසා තමයි මේ මුනේ. අපි ආපහු බලමු. මම මෙතන ටාගට් ස්කේල් එක දෙකක් කියලා දෙන්නම්. time to lerp කියන එක මම තප්පර 5ක් වගේ අගයක් දෙන්න. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක වැඩ කරන්නේ කොහොමද කියලා.
නොගොලු බලාගන්න පුළුවන් තප්පර 5ක් යනවා මේ කියුබ් එක ලර්ප් වෙන්න ස්කේල් එක දෙකකට. හරි ඊට පස්සේ අපිට මේක ස්කේල් එක රිවර්ස් වෙන්නත් හදාගන්න පුළුවන්. මම මෙතන ටාගට් ස්කේල් එක මම මෙතන දෙන්නම් ටිකක් ලොකු වගේ 4ක් විතර. අපිට ටයිම් එක ටිකක් පොඩි කරලා ගන්නත් පුළුවන් 3ක් වගේ. තප්පර 3ක් ඇතුළත. එතකොට මේ ස්කේල් එක වෙනස් වෙනවා හදාගන්න පුළුවන්. මේ විදිහට දැකද ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. තප්පර 3ක් ඇතුළත අපේ කියුබ් එකේ ස්කේල් එක 4ක් බවට පත් වුණා. මේ විදිහට ඔයගොල්ලන්ට බිහේවියර්ස් හදාගන්න මේ ලර්ප් එක පාවිච්චියට ගන්න පුළුවන්. හරි මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් යමක් ගන්න ඇති කියලා. අපි එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් මම ගිහින් එනවා. සුමු සුදු දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම.